ඒ කාලේ අමතක කරන්න එපා. විදුලි බලයේ තිබුණේ අඳුර ජීවත් උනේ. ඉන්ධන තිබුණේ පයින් ගියේ. ගෑස් තිබුණේ සිලින්ඩර් විතරයි තිබුණේ. ඒවත් පිපිරුවා. බේත් තිබුණේ පාරේ මැරුණා. අපේ අනාගතේ කැඩුනා. හෝටල් වැහුවා. කර්මාන්ත ශාලා බංකොලොත් වුණා. අන්න එහෙම කාලෙක තමයි මමත් අගමැතිතුමත් මේ සියලු දෙනාම මේ රටේ බාරගත්තේ. විපක්ෂ නායකතුමා ඔලිම්පික් එක වාගේ දිව්වා. අනුරෝ හොයාගන්න බැරි වුණා. ඒ කාලේ ඩොලර් එකට රුපියල් 377යි. ගෑස් සිලින්ඩරේ ලිට්‍රෝ 4901යි. පෙට්‍රෝල් ලීටරේ ඔක්ටේන් 92 470යි. ඔටෝ ඩීසල් ලීටර් එක 460යි. භූමි තෙල් 375යි. මේ දුක් විඳ කාලේ සජිත් ප්‍රේමදාස කොහෙද හිටියේ? අනුර දිසානායක කොහෙද හිටියේ? ජනතාවගේ දුක තේරෙනවා නම්, ජනතාවේ දුක තේරෙනවා නම් ආණ්ඩු බලය අරගෙන විසඳන්න තිබුණේ. විපක්ෂ නායකයාගේ යුතුකමක් තියෙනවා නම් ආණ්ඩු අයින් වුණොත් ආණ්ඩුව බාර ගන්න. අනෙක් විපක්ෂයේ යුතුකමක් තියෙනවා ආණ්ඩු අයින් වුණොත් පළවෙනි විපක්ෂ බාර ගන්න නැත්නම් දෙවෙනි විපක්ෂ බාර ගන්න. කොහෙද හිටියේ? අද කතා කරන ජනතාව දුක ගැන, ජීවන බර කියන, ඇයි ක්‍රියා කරේ නැත්තේ? අපේ පරණ වමේ භාෂාවෙන් කියනවා නම් මේවට උත්තර දියාපියෝ. මේ වේදිකාවේ ආරම්භ කළා සිලින්ඩර් එකේ හැම වේදිකාවෙම අපි අහන්න යනවා සජිත්ගෙන් අනුරගෙන් මොකද්ද කරේ මේකට උත්තර දියාපියෝ කියලා. පිළිතුරු දෙන්න ඕනේ. පිළිතුරු දෙන්න බැරි නම් ඡන්දෙ ඉල්ලන්න එපා. ඔබතුමත් ඇවිල්ලා මේ වේදිකාවේ දෙපැත්තේ වාඩි වෙන්න. එදා 377 ඩොලර් එක අද 303යි. මේක ආරම්භයක් විතරයි. තව දුර යන්න තියෙනවා. දැක්කන පෝර 40,000 ගත්තේ කියලා. වැරදි වැරදි වැරදි. පෝර 40,000 ගත්තේ නෑ. පෝර තිබුණේ. ඒකක්වත් තිබුණේ. මේ ආර්ථික හැදුවේ සජිත් ප්‍රේමදාසවත්, අනුර දිසානායකවත්, හර්ෂා ඩිසිල්වාවත්, සුනිල් හඳුන්නෙත්ති නෙමෙයි. අපි 22 23 කන්නේට ඔබට පෝර දුන්නා. ඔබ අස්වැන්න දුන්නා. ආර්ථිකයේ දියුණු වුණා. ඒ නිසා මල්වතුය ජලාශය හදනවාමයි හදනවාමයි හදනවා. අපි අමතක කරේ නෑ හුඟක් දුක් විඳින රජයේ සේවකයන්. 2024 අප්‍රේල් මාසේ 10,000ක් දුන්නා. 2025 පාදක වසර 2025 ජීවන වියදම දීමනාව රුපියල් 25,000 කරනවා. රජයේ සේවය 24%කින් වැඩි කළා. ජීවන වියදම දීමනාව සමග රුපියල් 55,000ක මූලික වැටුප් අවුරුදු දෙකකින් 25,000ක් දුන්නා. බංකොලොත් නොවුන එක රජයක්වත් දුන්නේ නැහැ. මේ අපි හරියට මේක පාලනය කරපු නිසා දැන් අනුර කුමාරයි සජිතුයි කියනවා මේක වෙනස් කරනවා කියලා. ඒ කියන්නේ ආපහු 4,000ට දානොද? ලිට්‍ර මිල, පෙට්‍රල් මිල වැඩි කරනවද? ඩීසල් මිල වැඩි කරනවද? විදුලි බලය නැතුව ඉන්නවද? මං අහන්න කැමතියි සජිත්ගෙන් අනුරගෙන් දෙවනි ප්‍රශ්නේ හැටියට කොහොමද මේක විසඳන්නේ කියලා. එතකොට මොකද්ද වෙන්නේ? ඒක එහෙම මිල වැඩි වුණාම ආපහු මේගොල්ලෝ දුවලා යයි නැත්නම් හැංගෙයි. මේ කරන්න බැරි අය ඉන්නේ.